සුබ දවසක් වේවා යාළුවනේ. ඔන්න ඔයගොල්ලෝ හම්බ වෙන්න ආවා ගොඩ ගොඩ දවසකින් ඉතින්. ගොඩ දවසකින් ඔයගොල්ලන්ට පැල මුකුත් දාන්නත් බැරි වුණා. ටික දවසකට නවත්තලා තිබුණේ ඉතින් මම. ඉතින් ඔන්න ඔයගොල්ලන්ට ආයෙත් පෙළ සේල් කරන්න පටන් ගන්නවා. ගොඩක් අය කෝල් කරලා ඇහුවා, මැසේජ් දාලත් තිබුණා පැල සේල් කරන්නේ නැද්ද ඔයා ආයේ කියලා. නෑ මං ආයේ සේල් කරනවා පැල. ටික දවසකට තමා මම සේල් කරන එක නවත්තලා තිබුණේ. ඉතින් කතා කරපු අයට ගොඩක් ස්තුතියි. ඔයගොල්ලන්ට මං ඉතින් අද ගෙනාවේ පුංචි පැකේජ් එකක්, පොඩි පැල. මේ දවස්වල ගොඩ අය ඉතින් ඇන්තූරියම් පැල සේල් කරන්න හදනවා. ඉතින් අලුතෙන් පැල හදන්න කවුරු හරි බලාපොරොත්තු වෙන් ඉන්නවා නම් ඉතින් මේක නම් පුංචි පැකේජ් එකක් මං ඔයගොල්ලන්ට ගෙනාවේ. පුංචි පැල තියෙන්නේ. ඉතින් මෙතන පැල 10ක් තියෙනවා. මං මොනවද තියෙන වර්ග කියලා ඔයගොල්ලන්ට පෙන්නන්නම්. මුලින්ම තියෙනවා සීඩ් බුෂ් එකක්. පැල හතරක සීඩ් බුෂ් එකක් තියෙනවා. මෙතන පැල හතරක් තියෙනවා. ඉතින් මේ පැල හතරේ සීඩ් බුෂ් එකයි. ඊට පස්සේ තියෙනවා ලිලි පැලයක්. මෙයා නම් මල් ආසන්න ලොකු පැලයක්. පුංචිම පැලයක් නෙවෙයි. ඊට පස්සේ තියෙනවා බ්ලැක් කාඩිනල් එකේ මේ ප්ලාන්ට් එක. එයත් ගොඩක් පොඩි පැලයක් නෙවෙයි. බ්ලැක් කාඩිනල් එකේ පැල තුනක් තියෙනවා. මෙතන තව දෙකක් තියෙනවා. බ්ලැක් කාඩිනල් පැල තුනක් තියෙනවා. ඊට පස්සේ මෙන්න මේ පැලේ තියෙනවා. මෙයාගේ නම නම් හරියටම මට කියන්න බෑ. මෙයාත් බැංකොක් වර්ගයක් නම් තමයි. ඊට පස්සේ තියෙනවා ස්වීට් ඩ්‍රීම් එකක්. මල් ආසන්න ලොකු පැලයක්. මේ පැලවල මේ සුදු පාටට තියෙන්නේ බෙහෙත් ගහලා තියෙන්නේ මම. ඒ නිසා තමා සුදු පාට ඩොට් තියෙන්නේ මේ පැලවල. ඉතින් මෙතන පැල 10ක් තියෙනවා යාළුවනේ. මේ පැල 10 ඔයගොල්ලන්ට ගන්න පුළුවන් 2500කට. ඉතින් අඩුම අඩු පුංචි මුදලකට මේ ප්ලාන්ට් 10 ඔයගොල්ලන්ට ගන්න පුළුවන්. ගොඩක් පුංචිම පැල නෙවෙයි. හදාගන්න ඔයගොල්ලන්ට හදාගන්න පුළුවන් පැල තමයි මෙතන තියෙන්නේ. ඉතින් ගන්න කැමති කෙනෙක් ඉන්නවා නම් 077 25 88 509ට දුරකථන ඇමතුමක් හරි WhatsApp message එකක් හරි තියන්න. මේ ප්ලාන්ට් ඔයගොල්ලන්ට ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ නැවත පැකේජ් එකක් අරගෙන එන්නම්. හැමෝටම සුබ දවසක්.